මං හිතනවා හැමෝම ගොඩක් හොඳින් ඇති කියලා. ඉතින් මගේ වෙනද වීඩියෝ බලන අයයි අද අලුතින් වීඩියෝ එක බලන්න එකතු වෙච්ච අයයි ඉතින් ඔයාලා හැමෝම මං ගොඩක් ආදරෙන් මේ වීඩියෝ එකට පිළිගන්නවා. දැන් නම් ටිකක් වහිනවා. මම ඉතින් අද හිතුවේ මගේ රූම් එක ටිකක් වෙනස් කළොත් හොඳයි කියලා. මගේ පරණ වීඩියෝ බලන අය දන්නවනේ මගේ ටේබල් එක කොහොමද තිබ්බේ, රූම් එක කොහොමද කලින් තිබ්බේ කියලා. ඉතින් ඔයාලට දැන් මොකද්ද වෙනස කියලා පේනවා ඇති. මම ඇත්තටම මගේ ස්ටඩි ටේබල් එක වෙනස් කළා. එතන පිටිපස්සේ තිබ්බ මගේ පොත් කබඩ් එක මෙන්න මේ විදිහට කාමරේ වෙන තැනකට ඇරේන්ජ් කරගත්තා. මොකද මට ටිකක් ඉඩ ඕන වුණා. මට හිතුණා අර තිබ්බ විදිහට වැඩිය දැන් තියෙන විදිහ මට ගොඩක් හොඳයි කියලා. මම මගේ ටේබල් එක මේ විදිහට ඇරේන්ජ් කරගත්තා. ටේබල් ලෑම්ප් එකක් ඒ වගේම තමයි මම හඳුන්කෝර තියෙන තැනට පොඩි කාඩ්බෝඩ් කෑල්ලක් දාගත්තා. මොකද නැත්නම් රෙදි කෑල්ල උඩට වැටුනහම හඳුන්කෝර කුඩු හිටින හින්දා. ඉතින් මේ විදිහට මේස ඇරේන්ජ් කරගත්තා. දැන් තියෙන්නේ රූම් එක චුට්ටක් වෙනස් කරන්න. ඔයාලට පේනවා ඇති මම මේ තියෙන්නේ පරණ බිත්තිය ගහලා තිබ්බ පෝස්ටර්ස්, විෂන් බෝඩ් ඒ ටික මම දැන් හදන්නේ ඒ ටික ගලවලා අලුතින් ටිකක් ආපහු අලවන්න. මොකද මට හිතුණා ටේබල් එක වෙනස් කරපු හින්දා රූම් එකේ මම කලින් හදපු පෝස්ටර්ස් ටිකත් වෙනස් කරලා අලුතෙන් ටිකක් හැදුවොත් තව ටිකක් ලස්සන වෙයි කියලා. ඉතින් ඔයාලට පාඩම් කරන්න කිසිම මොටිවේෂන් එකක් නැත්තම් කම්මැලි වගේ නම් හැමදාම දකින්න විදිහට රූම් එක දකින්නකොට නිකන් එපා වෙනවා වගේ නම් කරන්න තියෙන හොඳම දේ තමයි චුට්ටක් වෙනස් කරන එක. අපි හිතමු ස්ටඩි ටේබල් එකට අලුතෙන් මේස රෙද්දක් දාලා අලුතෙන් මල් වාස් එකක් තියලා ඒ විදිහටත් අපිට පොඩ්ඩක් වෙනස් කරන්න පුළුවන්. අපි ඇහැට දකින දේ චුට්ටක් වෙනස් කරන එක තමයි කරන්න ඕනේ. මේ ඔයාලට පෙන්නන රූපේ මම පුදුම තරම් ආසයි. මම මේක FB එකේ සර්ච් කරලා අරන් print කරගත් එකක්. මම ඒකට මාරම කැමතියි. ඉතින් මම දැන් හදන්නේ ඒ ටික කොලේක අලවලා ස්ටඩි ටේබල් එක ඉස්සරහින් ගහන්න. එතකොට මම ඉඳගත්තාම මට කෙලිම පේන්නේ ඒ ටික. ඉතින් ඔයාලට හොඳම මොටිවේෂන් එකක් තමයි රූම් එක චුට්ටක් වෙනස් කරන එක. ඊට පස්සේ මම හිතුවා මෙන්න මේ ස්විච් බෝඩ් එකටත් මොකක් හරි අලවනවා කියලා. ඒකේ තියෙන තීන්ත ටික මම මේ විදිහට හූරගත්තා. අපි බලමු ඒක කොයි විදිහටද වෙනස් වෙන්නේ කියලා. ටඩාන්! මේ විදිහට තමයි මම වෙනස් කරේ. ඔක්කොම මං අතින් හදපු ඒවා. තිබ්බට වැඩිය දැන් ලස්සනයි කියලා මට හිතෙනවා. මොකද එතකොට අර තීන්ත තියෙන හින්දා අපි ස්විච් එක දාන වෙලාවට අපේ අතේ තියෙන කුණු ගෑවිලා ඒක පාට ටිකක් වෙනස් වෙලා තිබේ. මං හිතනවා දැන් තියෙන විදිහට එහෙම වෙන්නේ නැති වෙයි කියලා. එහෙනම් අපි දැන් කපාගත්ත රූප ටික අපිට ඕන විදිහට arrange කරගන්න තමයි තියෙන්නේ. මම මගේ ඉගෙනීම සම්බන්ධව තියෙන පින්තූර ටික එක කොලයකට අලව ගත්තා. ඊට පස්සේ ඊට අමතරව මගේ තියෙන හීන මම කැමති දේවල් මම වෙන කොලයකට අලව ගත්තා. එතකොට ඒක වෙන වෙනම මට පැහැදිලිව පේන්න තියෙන හින්දා. පින්තූර ටික අලවගත්තට පස්සේ මම දැන් මේ කරන්නේ මං අතින්ම වෝල් පෝස්ටර්ස් ටිකක් ලියාගන්න තමයි හදන්නේ. ප්‍රින්ට් කරලා එහෙම කරලා ගන්නත් පුළුවන් ඔයාලට. ඒත් මම කැමති මම අතින්ම ලියලා හදන පෝස්ටර්ස් වලට. ඒකින්ද ඉතින් මම මගේ අතින්ම වෝල් පෝස්ටර්ස් ටිකක් හදාගත්තා. ඔයාලට මම පෙන්නන්නම් ඇලෙව්වට පස්සේ මොන විදිහටද ඒ ටික තියෙන්නේ කියලා.
මම YouTube එකටත් විෂන් බෝඩ් එකක් හැදුවා. මොකද මම ගොඩක් ආසාවෙන් තමයි වීඩියෝස් හදලා ඔයාලට බලන්න දාන්නේ. ඉතින් ඒක හින්දා මම ඒකටත් පොඩි විෂන් බෝඩ් එකක් හැදුවා. අපි පාඩම් කරනවා කියන දේ කරන්න ඕනේ සතුටින්. හිතේ කරදරෙන් ඒක වදයක් කියලා හිතාගෙන කරන්න නරකයි. අපි ඒ දේ සතුටින් තමයි කරන්න ඕනේ. ඒක නිසා මම my favorite place කියලා පෝස්ට් එකක් හැදුවා ලියලා. ඔයාලට මේ පේන එක අපිට ඒක වෙනස් කරගන්න පුළුවන් my happy place. ඒ විදිහට කැමති විදිහට අපිට ඒක වෙනස් කරගන්න පුළුවන්. මම එහෙම එකක් ලිව්වේ. එතකොට අර ටක් ගාලා අපේ මයින්ඩ් එක වෙනස් වෙච්ච ගමන් මට අරක පේනකොට නෑ මම මේ දේ කරන්න ඕනේ මගේ හිතේ කැමැත්තෙන් ආසාවෙන් කියලා ටක් ගාලා ඒක මතක් වෙන්න ඕන නිසා. ඊට පස්සේ ඉක්මනට මම කාමරේ අතු ගාලා අස් කරගත්තා. මේ ඔයාලට පේන්නේ මගේ ස්ටඩි රූම් එකේ. එහෙමත් නැත්නම් ස්ටඩි ටේබල් එකේ ෆයිනල් ලුක් එක. කලින්ටත් වැඩිය මම දැන් නම් මාරම ආසයි පාඩම් කරන්න මේ තියෙන විදිහත් එක්ක. ඉතින් ඔයාලත් පොඩ්ඩක් කාමරේ වෙනස් කරලා try කරලා බලන්න. මං කියන්නේ ඇත්තක්ද නැත්නම් බොරුවක්ද කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එක night time study vlog එකක්. ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් දැන්ම මගේ YouTube channel එකට එකතු වෙන්න. ඉතින් එහෙනම් එකෙන් හැම එකක් ඔයාලා හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න. මං ගිහිල්ලා එන්නම්. bye.